CanGo Canada aberto. Welcome to CanGo YouTube channel එකට යාළුවෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් තවම channel එක subscribe කරලා නැත්නම් දැන්වම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන්ම notifications ඔයාලට එනවා. ඉතින් අද ඔයාලට කියන්න යන්නේ dishwashers ලාට දාලා තියෙන job vacancy එකක් ගැන. ඉතින් මේ vacancy එකත් ඔයාලට සුදුසුකම් නැතුව apply කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ඉංග්‍රීසි භාෂාව වගේම French language පුළුවන් නම් ඔයාලට ඒක ගොඩක් ලොකු advantage එකක්. ඉතින් එහෙම බෑ කියලා මේ qualifications නැහැ කියලා දුක් වෙන්න එපා. ඔයාලට පුළුවන් මේ vacancies වලට apply කරලා ඔයාගේ සුදුසුකම් සහ කැමැත්ත මත හැම vacancy එකක්ම දැන් Play Store එකේ CanGo App එක හරහා බලා ගන්න. ඉතින් මේ vacancy එක තියෙන්නේ St. Wetros වල කැනඩාවේ. salary එක පැයකට $15යි. ඉතින් පැය 77 අතර වැඩ කරන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් ඔයාලට මාසෙට ලක්ෂ 5කට ආසන්න salary එකක් හම්බ වෙනවා. permanent employees ලා විදිහට ගන්න. ඔයාලව health benefit එකක් ඔයාලට හම්බ වෙනවා. ඒ කියන්නේ සෞඛ්‍ය රක්ෂණයක් හම්බ වෙනවා. ඒ වගේම degree certificate diploma ඒ වගේම experience මේ මුකුත් මේ ඉල්ලන්නේ නැහැ. ඉතින් ඔයාලට apply කරන්න පුළුවන්. ඉතින් health benefit එකක් health care plan එකක් මේ company එකෙන් ඔයාලට දෙනවා. සමහර vacancies තියෙනවා ඔයාලට නවතන් පහසුකම් දෙනවා. ඉතින් අනිත් එක තමයි මේ vacancies වල තියෙන වැදගත්කම තමයි ඔයාලට job offer එකක් හම්බ වෙනවා. ඉතින් කැනඩාවට ලේසියෙන් යන්න පුළුවන් job offer letter එකක් තියෙනවා නම් මම ඔයාලට ඒ ගැනත් වීඩියෝ එකක් පැහැදිලි කරලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එකේ තවත් videos දාලා තියෙන ඒවා බලන්න. ඉතින් නැත්තම් CanGo app එකට ගිහිල්ලා මේ vacancies වලට apply කරන්න. ඔයා කැමති vacancy එක තෝරගන්න. ඒ vacancy එකේ යටම how to apply කියලා link එකක්. ඉතින් ඒ link එක තියෙන්නේ කැනඩාවේ අදාළ company direct link එක තියෙන්නේ. ඔයාලට ඔයාලගේ professional type හදාගත්ත CV එකයි cover letter එකයි submit කරන්න විතරයි තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට like කරන්න, යාළුවොත් එක්ක share කරන්න. ඉතින් තවත් වීඩියෝ එකක් අරගෙන එනකන් ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. ඔයාලා හැමෝටම good luck.